Hi everyone, how are you? I hope you are keeping well. Welcome to the Easy English Sinhala YouTube channel. ඉතාම පුංචි වෙලාවකින් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න අපි ඔබ වෙනුවෙන් නිර්මාණය කළ YouTube English channel එක. Easy English Sinhala YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඉතාම රසවත් වාක්‍ය රටාවක් ඔබ වෙත ගෙනෙනවා. Today also we bring you an interesting sentence pattern. The sentence pattern is someone will have to do something. වාක්‍ය රටාව තමයි someone will have to do something. යමෙකුට යමක් කරන්න සිද්ධ වෙයි. අපි තාම සරල වාක්‍ය කීපයකට යනවා. ඔබට සිද්ධ වෙයි ඔබේ අදහස වෙනස් කරන්න. You will have to change your idea. Will have to වලට පසුව ක්‍රියාපදයක මුල් අවස්ථාවක් යෙදීමට අප වග බලාගත යුතුයි. මෙහිදී තිබෙන වාසිය වන්නේ ඒක වචන සහ බහුවචන කර්තෘ පද දෙකම සමග will have කියන වාක්‍ය රටාව තමයි අපි භාවිතයට ගන්න. ඔවුන්ට සිද්ධ වෙයි මහන්සියෙන් වැඩ කරන්න. They will have to work hard. ගුරුතුමාට සිද්ධ වෙයි අලුත් පාඩමක් පටන් ගන්න. The teacher will have to start a new lesson. ඔයාට සිද්ධ වෙයි ඔයාගේ දෙමාපියන් සමග ජීවත් වෙන්න. You will have to live with your parents. මට ටවුන් එකට යන්න සිද්ධ වෙයි අද හවස. I will have to go to the town this evening. අද හවස යන අර්ථය සඳහා අපි this evening යන ප්‍රකාශය භාවිත කරනවා. ඔයාට සිද්ධ වෙයි ඔවුන් සමග කතා කරන්න. You will have to talk with them. අපිට සිද්ධ වෙයි හෝටලයක නතර වෙන්න. We will have to stay at a hotel. නිරන්තරයෙන් මෙහි වාක්‍ය වැඩි ප්‍රමාණයක් කියවීම ඔබට මේ වාක්‍ය රටාවට ඉතාම හොඳින් පුරුදු වෙන්න පුළුවන්. අපි තවත් උදාහරණ කිහිපයක් සමග ඉදිරියට පාඩම රැගෙන යමු. ඔබට සිද්ධ වේවි පාඩම් පොත් නැත්නම් පොත් කියවන්න. You will have to read books. ඔබට සිද්ධ වෙයි ගෙදරදී පොත් කියවන්න. You will have to read books at home. අපිට සිද්ධ වෙයි මේ තරඟය දිනන්න. We will have to win this game. ඇයට සිද්ධ වෙයි විභාගයේ සමත් වෙන්න. She will have to pass the examination. She සමගත් අපි will have to යන වාක්‍ය රටාවමයි හිදී භාවිත කරන්නේ. යමෙකුට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් she ඒක වචන කර්තෘ කෙනෙක් නිසා will has to ලෙස භාවිත කරනවාද කියලා. නමුත් ඔබ මතක තබා ගත යුතු ඉංග්‍රීසි භාෂාවේ will has to ලෙස උපකාරකමය ස්වරූපයක් නැහැ. එම නිසා මේ වාක්‍ය රටාවේදී ඒක වචන බහුවචන ભેදයකින් තොරව will have to යන වාක්‍ය රටාවම අපි භාවිත කර යුතු වෙනවා. You will have to go out alone. ඔබට සිද්ධ වෙවි තනියම එළියට යන්න. alone කියන්නේ තනියම. alone සහ alone ඔබ පටලවා ගන්න හොඳ නැහැ. alone යනු නිපාත පදයක් දිගේ ඔස්සේ යන අදහස. alone යනු තනිව යන අදහස. You will have to go out alone. ඔබට සිද්ධ වේවි තනියම එළියට යන්න. ඔවුන්ට සිද්ධ වෙයි දුම්රියෙන් එන්න. They will have to come by train. ඔබට සිද්ධ වෙයි ඔබේ අධ්‍යයන කටයුතු පටන් ගන්න. You will have to start your studies. අධ්‍යයන කටයුතුට අපි studies ලෙස භාවිත කරනවා. අපිට සිද්ධ වේවි වේලාසනින් එන්න. We will have to come early. අපිට සිද්ධ වෙයි මේ මේසය අයින් කරන්න. We will have to remove this table. ඔය ආදී වශයෙන් විශාල වාක්‍ය සංඛ්‍යාවක් මෙම රටාවලු නිර්මාණය කිරීමේ අවස්ථාව ඔබට තිබෙනවා. ඔයාට සිද්ධ වෙයි මගේ යහළුවන් මුණ ගැහෙන්න. තවත් සරල වාක්‍යයක්. You will have to meet my friends. ඔබට සිද්ධ වෙයි තේ බොන්න. You will have to drink tea. ඔබට සිද්ධ වෙයි තේ බොන්න ඔවුන් සමග. You will have to drink tea with them. ඔබට සිද්ධ වේවි දෙමාපියන්ට උදව් කරන්න. You will have to help parents. Help your parents කියලා කිව්වොත් ඔබේ දෙමාපියන්ට උදව් කරන්න සිද්ධ වෙයි. අපිට සිද්ධ වෙයි මුදල් උපයන්න. We will have to earn money. උපයනවට earn money. අපිට සිද්ධ වෙයි
ඔහුට උදව් කරන්න. We will have to help him. එහෙනම් ඔබට ඉතාම පැහැදිලි will have to වලට පසුව ක්‍රියාපදයක මුල් අවස්ථාවක් භාවිතා කිරීමෙන් ඉතාම අලංකාර වාක්‍ය නිර්මාණය කළ හැකියි. විශේෂම කාරණාව තමයි කර්තෘපදයේ එක වචනවත් කර්තෘපදයේ බහු වචනවත් වාක්‍ය රටාව නොවෙනස්ව පවතිනවා will have to ලෙස. ඉන්පසු ක්‍රියාපදයක මුල් අවස්ථාව run, work, drink, open, go ආදී වශයෙන් භාවිතා කළ ඔබට ඉතාම අලංකාර වාක්‍යයක් නිර්මාණය කරගන්න හැකියි. එසේනම් මෙවන් වටිනා වාක්‍ය රටා රසක් සමග ඔබට අපගේ ඉදිරි පාඩම්වලදී නැවතත් මුණ ගැසීමේ අවස්ථාව තිබෙනවා. සෑම පාඩමක්ම අවසානයේ ඔබට තනිව නිවසේ සිට වාක්‍ය නිර්මාණය කර මෙම වාක්‍ය රටාව සමග පුරුදු විය හැකියි. එසේනම් දිගින් දිගටම එකතු වන්න Easy English Sinhala YouTube channel සමග. Thank you very much. Have a pleasant day.